අපි සමහර වෙලාවට රේඩියෝ වල කියනවා ඔයා අපිත් එක්කම ඉන්න ඕනේ. පැය 24ම ඔයා ශ්‍රී අහන්න ඕනේ. ශ්‍රීත් එක්කම ඉන්න කියලා කියනවනේ. ඒක අපි වචනෙට කිව්වට ඔයාට ඇත්තටම පැය 24ම ශ්‍රීත් එක්ක ඉන්න පුළුවන්. ඒ විදියට අපි අපේ ශ්‍රී FM එක හදනවා. ඉතින් මම කියන්නෙත් ශ්‍රීත් එක්ක ඉන්න කියලා. දැනුත් කියනවා. වෙනසක් වෙයි. ලොකු වෙනසක් අහන්න පුළුවන් වෙයි. ඕනම කෙනෙක්ට අර බලෙන් අස්සන්න නෙවෙයි. අහන්න ඕනේ. ඇහෙනවා කියන තැනට එන්න. මිනිස්සුන්ට බලෙන් අස්සන්නත් පුළුවන්. එක එක දේවල් විදියකට එක එක දේවල් කරලා අස්සන්න පුළුවන් මිනිස්සු. අහනවයි ඇහෙනවයි කියන්නේ දෙකක් නේ. අහනවා කියන්නේ මොකක්ද? අහනවා කියන්නේ කෙනෙක් බලෙන් දාලා අහන්න ඕනේ. ඇහෙනවා කියන්නේ මොකක්ද? අපි ඔහේ ඉන්නකොට අපිට ඇහෙනවා. මම හිතනවා කට්ටිය බලෙන් අහයි, අහන අය අනිත් අයට ඇහෙයි. කොහොම වුණත් ශ්‍රී එක්ක පැය 24 අනිවාර්යයෙන්ම ලොකු වෙනසක් වෙනවා..